අයිබෝන් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම ඔයා මේකතු වෙලා ඉන්න ටෙක් එකටම YouTube channel එකට. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification ඕල් දෙන්න. මොකද මම දාන අලුත්ම වීඩියෝ එක phone එකට notification එකක් විදියට ගෙන්න ගන්න පුළුවන්. හරි යාළුවනේ ඉතින් ඔන්න මම අද අලුත් වීඩියෝ එකක් අරන් ආවා. කොහොමද AliExpress එකෙන් රුපියල් 3ට order close වෙන්නේ නැතුව payment fail වෙන්නේ නැතුව කොහොමද හරියටම order එකක් දාන්නේ කියලා තමයි අද මම වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි යාළුවනේ ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඔයා පළවෙනියටම ඔයාගේ ෆෝන් එකට මේ වෙනකොටත් AliExpress app එක install කරලා තියෙනවා නම් ඔයා ඒක uninstall කරගන්න ඕනේ. ඒක uninstall කරලා මම කරන step එක අනිවාර්යෙන් ඔයා follow කරන්න. හරි යාළුවනේ ඉතින් මම වැඩි කතා නැතුව යන්නම් වීඩියෝ එකට. ඔයාලට පේනවා ඇති ඔයා ඔයාගේ ෆෝන් එකට ගිහිල්ලා ඔයාගේ ෆෝන් එකේ තියෙන Chrome browser එක touch කරලා ඔයා Chrome browser එක open කරගන්න. හරි යාළුවනේ open කරගත්තට පස්සේ මම ඔයාලට පෙන්නන්න. ඔයා මෙතනදී යාළුවනේ new tab එකක් open කරගෙන ඔයා මෙතන search කරන්න ඕන AliExpress කියලා. හරි යාළුවනේ ඔයාලට පේනවාද මම search කරා AliExpress කියලා. ඊට පස්සේ ඔයාලට පේනවාද මෙන්න මෙතන යට තියෙන site එකක් aliexpress.com කියලා. ඔයා මේ site එකට මෙහෙම touch කරගෙන ඉඳපුවාම ඔයාලට මෙන්න මේ වගේ option එකක් බලා ගන්න පුළුවන්. මේකෙදි තියෙන මේ දෙවෙනි option එක ඔයා තෝරගන්න. මේ option එකට ඔයා තෝරගෙන order කරොත් එහෙම ඔයාලට අනිවාර්යෙන් order එක දාන්න පුළුවන් close වෙන්නේ නැතුව. මේක ඉතින් practically මම ඔයාලට කරලා පෙන්නන්නම්. ඉතින් මම order එකක් අත දාන්න බලාපොරොත්තු වෙන වීඩියෝ එකේදී. හරි යාළුවනේ ඉතින් මම මේක touch කරන්නම්. මෙන්න මේ දෙවෙනියට තියෙන ඔප්ෂන් එක මේක මම ටච් කරන්නම් මෙහෙම. හරි යාළුවනේ ඔයාලට පේනවාද my phone එකේ මෙන්න මේ උඩින් මෙතන කණ්ණාඩියක් දාලා වගේ එකක් පෙන්නනවා. ඉතින් හරි ඒකෙන් තමයි මම මේක ඕපන් කරගත්තේ. හරි යාළුවනේ ඉතින් ඔන්න මෙන්න මේ විදිහට තමයි මේක ඕපන් වෙන්නේ. ඔයාලට පේනවාද මෙන්න මෙතන උඩ ප්‍රොෆයිල් ලකුණක් තියෙනවා. ඔයා මේ ප්‍රොෆයිල් ලකුණ ටච් කරලා ඔයා මේකේ sign in වෙන්න ඕනි ඉස්සරවම. හරි යාළුවනේ මම පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. ඔයා මෙතන ප්‍රොෆයිල් ලකුණ ටච් කරන්න ඕනි මෙහෙම. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. sign in and join free කියලා තියෙනවා. ඉතින් ඔයා මෙතෙන්දි කරන්න ඕනේ ඔයාගේ පළවෙනියටම ඔයා මෙතන sign in කියන එක ටච් කරන්න ඕනේ මෙන්න මේ විදිහට. හරි යාළුවනේ ඔයාලට පේනවා ඇති. හරි දැන් මට මෙතන ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ ඔයා Gmail එකෙන් මේකට රෙජිස්ටර් වෙන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයා මෙතන මේ sign with Google කියන එක ටච් කරන්න ඕනේ මේ නිල් පාටින් තියෙන එක. ඉතින් හරි යාළුවනේ මම දැන් මෙතනදී මගේ Facebook account එකකින් මම log වෙන්නලා ඇති. ඉතින් අනිවාර්යෙන් ඔයාත් මෙහෙම කරලා බලන්න. ඔයා අලුතෙන් Facebook account එකක් හදලා ඔයා මේ Facebook account එකෙන් ඔයා මේකේ sign in වෙනවා නම් ඇත්තටම ගොඩක් හොඳයි. මොකද එතකොට order close වෙන්න තියෙන ප්‍රතිශතය ගොඩක් අඩුයි. ඉතින් මම පෙන්නන්නම්. මම මගේ Facebook account එකෙන් log වෙනම් මේ විදිහට Facebook icon එක ටච් කරනවා මම. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාගේ මෙතන ඉල්ලනවා මේ Gmail එක හෝ ඔයාගේ phone number එක කියන ඔයාගේ Facebook account එක තියෙන එක. ඒ වගේම password එක Facebook එකේ account එකේ මෙයාලා ඉල්ලනවා. හරි යාළුවනේ ඉතින් මම දැන් මේක මගේ personal එකක් ඉඳ මම මේක වීඩියෝ එක කට් කරලා ඔයාලට sign in වෙලා පෙන්නන්නම් මම මේකෙදි. හරි යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති මම මේකේ sign in වෙලා තියෙනවා. දැන් මෙතන sign in කියලා තිබ්බ එක දැන් මෙතන මේ Facebook account එකේ නම තමයි වෙලා තියෙන්නේ. හරි යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන home කියලා බටන් එකක්. ඔයා මේ home කියන බටන් එක ටච් කරන්න ඕනේ. හරි යාළුවනේ home කියන බටන් එක ටච් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන first order deal යටතේ ගොඩක් item තියෙනවා මෙන්න මෙතන. ඔයා මේකෙදි මම දැන් රුපියල් 3ට item එකක් දාලා ඔයාලට practically කරලා පෙන්නන්න ලෑස්ති. අර මම touch කරන්න මේ first order deal කියන එක ඔයාලා touch කරන්න. ඒක touch කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. හරි යාළුවනේ ඔයාලට මම දැන් order එකක් දාන්න ඕමනා හින්දා මෙතෙන් දාලා පෙන්නන්න ඕන හින්දා මම ඉතින් මෙන්න මේ item එක මෙන්න මේ watch එක තෝරගන්න smart bracelet එක. ඉතින් මම මේක touch කරන්නම් මෙහෙම. ඔයා මෙතනදී order එකක් දාද්දී අනිවාර්යෙන් ඔයා සැලකිලිමත් වෙන්න ඕනි මේකේ free shipping ද කොහොමද කියන එක. මම දැන් මෙතනදී මේ free shipping කියන item එකක් තමයි තෝරගත්තේ. මොකද free shipping item එකක් තෝරගත්තොත් විතරයි අපිට රුපියල් 3ට බඩුවක් order කරන්න පුළුවන්.
ඉතින් හරි යාළුවනේ මෙතනදී ඔයා free shipping කියන item එක තෝරගන්න. ඔයා මෙතනදී color select කරද්දී ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මෙන්න මේ color එක බලපුවාම අපිට රුපියල් 522ක වගේ මුදලක් ගන්නවා. මේ color එක රුපියල් 3.59ක් වගේ මුදලක් තමයි ගන්නෙ. ඉතින් හරි යාළුවනේ මම මේ color එක select කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන free shipping කියලා තියෙනවා. මේකේ delivery time එක ජූලි 25 කියලා දාලා තියෙනවා. ඇත්තටම ජූලි 25 වෙන්නේ මේක ගොඩක් දවස් 14කින් වගේ ලංකාවට, ඒ කියන්නේ අපේ ගෙදරටම පෝස්ට් එකකින් ගෙනත් දෙනවා. ඒ හින්දා බය වෙන්න දෙයක් නැහැ. ඉතින් හරි යාළුවනේ ඉතින් මම මේක buy කරලා පෙන්නනවා ඔයාලට. මම වීඩියෝ එක ගොඩක් දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මෙතන buy now කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට පේනවා නේද? ඔයා මේක ටච් කරන්න ඕනේ. හරි යාළුවනේ දැන් මේක ටච් කරාට පස්සේ මෙතන ස්ටෙප් 3ක් අපිට කන්ෆර්ම් කරන්න තියෙනවා. මේ අපේ ඩීටේල්ස් දාලා පුරවලා හිටන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි මේ ස්ටෙප් 3 එන්නේ. අපි මෙතනදී පළවෙනියටම ඔයාගේ නම, ඒ වගේ මොබයිල් නම්බර් එක, ඇඩ්‍රස් එක අනිවාර්යෙන් මේ ටික ඇඩ් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන ශ්‍රී ලංකා කියලා වැටලා තියෙනවා. ඉතින් state and province country මේ තුනම ඔයා තෝරගන්න ඕනේ මෙතනදී. මෙන්න මේ ඊතල කෑල්ල තියෙන එක ඔයා ටච් කරන්න මෙහෙම. ඊට පස්සේ ඔයාගේ central මම නම් central මම හින්දා central දෙන්නම්. city එක මම candy දානවා. හරි යාළුවනේ. ඉතින් ඔයාත් මේ විදිහට මේ ටික fill කරගන්න ඕනේ. හරි යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන zip postal code කියලා ඉල්ලනවා. ඉතින් මේක ඇත්තටම ඔයාලා Google එකේ search කරලා වුණත් හොයාගන්න පුළුවන්. ඔයා මේක search කරන්න ඔයාගේ city එක දාලා එතන postal code එක කියලා. ඒ කියන්නේ දැන් candy නම් candy postal code කියලා ගහපුවාම එනවා. ඉතින් candy වල නම් 20000 තමයි postal code එක. හරි මම මේ විදිහට දාගන්න යාළුවනේ. හරි ඔයාලට ඊට පස්සේ මම මේ ටික මම fill කරන ටික මම කට් කරන්න වීඩියෝ එක මම fill කරලා ඔයාලට පෙන්නන්නම්. හරි යාළුවනේ ඔයා මෙතනදී ඔයාගේ මෙතන යට තියෙන save button එක touch කරන්න ඕනේ මේ ඔයාගේ details පුරව ගත්තට පස්සේ. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන place order කියලා තියෙනවා. මේ button එක ඔයා touch කරන්න මේ විදිහට. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලගේ අන්තිම step එක විදිහට ඔයාගේ payment method එක තෝරන්න එනවා. ඉතින් ඔයා කිසි දෙයකට බය වෙන්න බෑ. මේ විදිහට ඔයාට order close වෙන්නේ නැතුව sure එකට ඔයාට order දාන්න පුළුවන්. ඔන්න දැන් මම පෙන්නන්නම් යාළුවනේ. මම මේක ඉතින් වීඩියෝ එක ඔයාලට කරලාම පෙන්නන එක හොඳයි. හරි යාළුවනේ දැන් මම ඉතින් මේ මගේ කාඩ් එකේ ඩීටේල්ස් දාගන්න යන්නේ. කාඩ් නම්බර් එකයි ඒ කියන්නේ ඔයාගේ බැංක් account එකේ තියෙන නේම් එක මෙතන holder name කියන්නේ මෙතන ඔයාගේ කාඩ් එකේ expire වෙන date එක. ඊට පස්සේ ඔයා මේ CVV කියලා තියෙන ඔයාගේ කාඩ් එකේ password එක කියන්නේ අර කාඩ් එකේ එහා පැත්තේ තියෙන අංක 3ක password එක තමයි මෙතන ගහන්න ඕනේ. හරි යාළුවනේ ඉතින් ඔයාලට මෙතනදී අනිවාර්යයෙන්ම මාස්ටර් කාඩ් එකක්, වීසා කාඩ් එකක් මේ ඕනම ක්‍රමයකින් ඔයාලට මේකෙදි පේමන්ට් එක කරන්න පුළුවන්. හරි යාළුවනේ දැන් මම මේ කාඩ් එකේ මගේ පර්සනල් ඩීටේල්ස් ඉඳ මම මේක වීඩියෝ එක ටිකකට කට් කරනවා. ඊට පස්සේ මම මේක ෆිල් කරලා ඔයාලට පෙන්නන්න යාළුවනේ කොහොමද ඕඩර් එක දාන්නේ කියලා. හරි යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති මම මෙතන මම කාඩ් එකේ ඩීටේල්ස් ඇඩ් කරලා මම පේමන්ට් එක පේ කරා. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ බැංක් එක අනුව ඔයාට මේ රිසිප්ට් එකක් යවන්න මේගොල්ලෝ ඉල්ලයි ඩීටේල්ස්. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් ඉතින් මගේ පේමන්ට් එක සක්සස් වෙලා තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම් මම ඊටු ටික කොහොමද කරන්න කියලා. හරි යාළුවනේ ඉතින් ඔයාලට පේනවා ඇති US ඩොලර් 0.01ක් වගේ මුදලක් තමයි කැපෙන්නේ. ඊට වඩා කැපෙන්නේ නැහැ. හරි යාළුවනේ ඉතින් මම මෙතන පර්සනල් ඩීටේල්ස් දෙන්න ඕන හින්දා මම මෙතන පොඩ්ඩක් කට් කරගන්නම්. හරි යාළුවනේ ඉතින් ඔන්න මං මගේ එතන පර්සනල් ඩීටේල්ස් ටික ඔක්කොම දාලා දැන් මම පේ කරලා තියෙනවා යාළුවනේ. ඔයාලට පේනවා ඇති දැන් ඔයාලට හරි යාළුවනේ ඔයාලට පේනවා ඇති මෙතන payments successful කියලා ඇල්ලලා තියෙනවා. ඉතින් ඔන්න මගේ බැංක් එකකින් සල්ලි රුපියල් 3.74ක මුදලක් කැපුණා කියලා දැන් මෙයාලා මට මැසේජ් එකකින් එවලා තියෙනවා. හරි යාළුවනේ ඉතින් ඔයාලට පේනවා ඇති ඔන්න මම ප්‍රැක්ටිකලි කරලා පෙන්නවුවා මේ කොහොමද හරියටම කරන්න කියලා. මම හිතනවා ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද කවුරුත් මේ විදිහට වීඩියෝ දාන්නේ නැහැ. කියන්නේ YouTube එකේ දාන්නේ නැහැ. මේ ඕඩර් එකක් දාන එකක් අනිවාර්යෙන් ඉතින් මම ඒ හින්දා තමයි මෙහෙම වීඩියෝ එකක් දැම්මේ. හරි යාළුවනේ එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්. ඔයාලා අනිවාර්යෙන් මගේ channel එක subscribe කරමු නැති කෙනෙක් ඉන්නවනම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක ක්ලික් කරලා notification all දෙන්න. මොකද මම දාන අලුත්ම වීඩියෝ වලට බලන්න පුළුවන්. හරි යාළුවනේ ඉතින් like කරන්න, comment කරන්න, share කරන්න යාළුවන්ටත් බලන්න. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්.